අයිබෝන් හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක් විස YouTube channel එකට. ටිකක් අද අමුතු විදිහට මම වීඩියෝ එක අරගෙන එන්නේ. කැමරාවක් ඉස්සරහට ඇවිල්ලා ඔයාලගේ ඉස්සරහට ඇවිල්ලා තමයි මම වීඩියෝ එක කරගෙන යන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා SketchUp වල 3D visualization කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඒකට අදාළ කරන සුපිරි software එකක් ගැන මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මීට කලින් මම මේක ගැන කතා කරලා තියෙන්නේ තමයි Twinmotion ගැන මම අද ඉඳන් කියලා දෙනවා. ඉතින් ඔයාලා මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මොකද මේ වීඩියෝ එක එකකින් ඉවර කරන්න බෑ. සෑහෙන දේවල් තියෙනවා ඔයාලට මට කියලා දෙන්න. මම තාම කිසිම පෙළ ගැස්මක් මුකුත් කරගෙන නැහැ. එන විදිහට මගේ දැනුම මම ඔයාලට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. මොකද්ද මේ visualization එකක් කියලා කියන්නේ කියලා බලමු ඉස්සෙල්ලම. ඇත්තට visualization එකක් කියලා කියන්නේ යාළුවනේ මේක 3D ම වෙන්න ඕනේ නැහැ. මොකක් හරි ක්‍රමයකට අපිට කාත්තෙක් හරි කමියනිකේට් කරගන්න සිද්ධ වෙනකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් ඉමේජ්, එතකොට වීඩියෝ, ඇනිමේෂන්, ඒ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒකෙන් අපිට කියන්න පුළුවන් අපේ මැසේජ් එක ඒගොල්ලන්ට අරගෙන යන්න පුළුවන්. 3D visualization කියන්නේ ඒ වගේම දෙයක් තමයි. අපි මොකක් හරි කරන 3D නිර්මාණයක් තව කෙනෙක්ට අරගෙන යන්න, යාට ඒ මැසේජ් එක අරගෙන යන්න. හිතන්නකෝ ගයක් හදනවා කියලා ගේ මොන වගේද, ගේ කොහොමද පේන්නේ, ඒක කොච්චර ලස්සනද, ඒ වගේ දෙයක් කොහොමද තව වාගේ ක්ලයන්ට් අරගෙන යන්නේ. එතකොට ක්ලයන්ට් ඒ මැසේජ් එක අරගෙන යන්න පාවිච්චි කරන්න පුළුවන් ටෙක්නික් එකක් තමයි 3D visualization කියලා කියන්නේ. ඒ වගේම අපි මෙතනදී යථාර්ථයට පුළුවන් තරම් ලං වෙන්න පුළුවන් විදිහේ නිර්මාණයක් තමයි කරන්න යන්නේ. ඒක දැක්කම ඇත්තම වගේ ඒක බලපු කෙනෙක්ට මේ තමයි ඇත්තටම තියෙන දෙයක් වගේ හැඟෙන විදිහට අපි 3D visualization වලදී ඒ දේ කරන්න පරිස්සම් වෙනවා. ඉතින් යථාර්ථයට ගොඩක් ලං වෙන්න පුළුවන් විදිහ නිර්මාණ කරන්න නම් ඔයා ගොඩක් මේ සබ්ජෙක්ට් එකේ ඉඳලා එක්ස්පීරියන්ස් එකතු කරගන්න ඕනේ. මොකද ඔයා එකතු කරන්න ඉගෙන ගන්න පුංචි ඩීටේල් එකක් වුණා ගොඩක්ම වැදගත් වෙනවා ඒ නිර්මාණය පුළුවන් තරම් යථාර්ථයට ලං කරගන්න. මේක පොඩි දෙයක් නෙමෙයි, මේක සෑහෙන කතා කරන්න ඕන වටපිටාවක් තියෙන සබ්ජෙක්ට් එකක්. ඒ හින්දා මම මේක බොහොම මේ හිමින් කියලා දෙන්න උත්සාහ කරන්නේ. ඉතින් මේක ගොඩක් පරණ තාක්ෂණයක් නෙමෙයි, මේක බොහොම ලේටස්ට් ටෙක්නොලොජි එකක්. මේක දැන් ටික දියුණු වෙමින් පවතිනවා. මේවට දැන් සොෆ්ට්වෙයාර්ස් නිර්මාණය කරමින් පවතිනවා. ඒත් එක්කම තමයි මේ 3D visualization softwares කාරලියට එන්නේ. ඉතින් මේ වෙනකොට ලෝකේ දැවැන්ත softwares කීපයක් හදලා තියෙනවා. පළවෙනි එක තමයි Lumion කියලා කියන්නේ. ඉතින් Lumion වලින් ගොඩක් කට්ටිය මම දැක්ලා තිනවා Facebook එකේ පවා ෂෙයා කරගන්න. ඔයාලා හදන නිර්මාණ බොහොම ලස්සනයි. ඊට අමතරව Enscape කියලා එකක් තියෙනවා. පොඩ්ඩක් ගිහලා බලන්න. ලංකාවේ වැඩි මම දැකලා නැහැ Enscape වලින් කවුරුත් වැඩ කරනවා. Enscape එකත් මේ වගේම 3D visualization වලට පාවිච්චි කරන්න පුළුවන් එකක්. ඊළඟට V-Ray වලින් පුළුවන් වාට 3D rendering කරගන්න. හැබැයි මේ V-Ray එකයි Enscape එතකොට Lumion වගේ ඒවා ගත්තාම ටිකක් සාමාන්‍ය වෙනස් වෙනම කතාවක් වෙනවා. ඒක පස්සේ කියලා දෙන්න. ඊළඟට පාවිච්චි කරන්න පුළුවන් එක තමයි Twinmotion කියලා කියන්නේ. ඉතින් මගේ හැම වීඩියෝ එකකටම මම පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන ඉස්සරහට Twinmotion කියන software එක. ඉතින් Twinmotion ඇයි Twinmotion මම සිලෙක්ට් කරගත්තේ මෙච්චර මේ Lumion වගේ හොඳ එකක් තියෙදි ඇයි ඔයා Twinmotion පාවිච්චි කරන්න කියලා කෙනෙක්ට බොහොම සාධාරණ ප්‍රශ්නයක් අහන්න පුළුවන්. මට පළවෙනියටම කියන්න තියෙන එක පළවෙනි උත්තරේ තමයි මම මේ Lumion හොඳ නැහැ කියනවා නෙමෙයි, Lumion හොඳයි, කිසි ප්‍රශ්නයක් නැහැ. Lumion එකයි Twinmotion එකයි තරගෙදි මම Twinmotion තෝරගන්න වෙච්ච ප්‍රධානම හේතුව තමයි මම පාවිච්චි කරන්නේ Mac කම්පියුටර් එකක්. ඉතින් Mac වලට Lumion වත් Enscape වත් සපෝට් කරන්න ඒගොල්ලෝ Windows වලට විතරයි මේ softwares රිලීස් කරලා තියෙන්නේ. ඒ වුණාට මම Mac එකට දාලා try කරලා දෙනව නැත්තේ නෑ. Mac එකේ ඔයාලා දන්නවා ඇති boot camp කියලා එකක් තියෙනවා. ඒකෙදි මම ඒ Lumion environment එක පොඩ්ඩක් experience කරලා තියෙනවා. ඒ වුණාට මේ ඒක එච්චරම සාර්ථක නෑ. Mac එකේ තියෙන performance එක බලද්දි Lumion එක දාපුවාම පට්ටටම මේ performance අඩුයි. ඊට වඩා හොඳ ලැප් එකක් අරගෙන Lumion දාගන්නවා. ඊට පස්සේ මම පොඩ්ඩක් රිසර්ච් කරලා බලනකොට මට හම්බෙච්ච software එක තමයි ඊළඟට තියෙන එකම solution එක විදිහට මට හම්බුනේ Twinmotion කියන එක. ඉතින් මේක මේ 3D visualization නේ. මෙතනදී අපි SketchUp වලින් හදන 3D model එකක් අපි Twinmotion වලට
ඉම්පෝට් කරගෙන Twinmotion එක ඇතුළේ තමයි අපි අදාළ කරන සැකසීම් කරන්නේ. මෙතන සැකසීම් කියලා කියන්නේ අපිට සිද්ධ වෙනවා SketchUp වලින් ඉම්පෝට් කරගත්තු ප්‍රොජෙක්ට් එකට මේටීරියල්ස් ඇප්ලයි කරගන්න, ඒ වගේම ඒකට ලයිටින්ග්ස් හදාගන්න, ඒ වගේ දේවල් කරගන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් ඒක එක්ස්පෝර්ට් කරගන්න එක්ක ස්ටඩි මේජ් එකක් විදිහට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් 3D animation එකක් විදිහට Twinmotion වල ඊට අමතරව තියෙන option එකක් මට මතක විදිහට ඒක panoramic view එක තියෙන, කියන්නේ වාට වටේටම 360 බලන්න පුළුවන් විදිහට වාට එක්ස්පෝර්ට් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් වාට පුළුවන් තව කාට හරි ඒක සම්පූර්ණ එක්ස්පෝර්ට් කරලා ප්‍රොජෙක්ට් එක දෙන්න. එයාට නිකන් ගේම් එකක් ප්ලේ කරනවා වගේ හිට මෙට ගිහිල්ලා බලන්න පුළුවන්. හැබැයි එක්ස්පෝර්ට් වෙන ෆයිල් වල සයිස් එක ඇවිල්ලා GB 6ක් 7ක් විතර වෙනවා. ඉතින් මගේ එක්ස්පීරියන්ස් එක හැටියට මම try කරලා තියෙන විදිහට ඔන්න ඔය තමයි ඉතින් තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද Twinmotion ගන්නෙ කියලා. යන්න Google වලට. ඉතින් මම මගේ Chrome browser එකෙන් type කරනවා Twinmotion කියලා මෙතන type කරලා enter කරනවා. enter කරලා පස්සේ ඔන්න මගේ පළවෙනිට වෙනවා unrealengine.com කියලා වෙබ්සයිට් එක තමයි Twinmotion තියෙන්නේ. ඇත්තටම Unreal Engine එකෙන් තමයි මේ Twinmotion එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් Unreal Engine team එකෙන් ඒගොල්ලෝගෙන් product එකක් විදිහට තමයි මේක දෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් Twinmotion එකෙන් කරපු සමහර animations වගේ දැන් background එකේ play වෙනවා, හරිම ලස්සනයි. ඔයාලට බලා ගන්න පුළුවන් පාලම් මෙහෙම ඇරෙනවා. ඒවා හදන්න පුළුවන් මම කියලා දෙන්නම්. ඒව ඇත්තටම අමාරු නෑ. ඊට පස්සේ ගස් හෙලවෙනවා. අපි ගස් හොලවන්න යන්නේ ගස් හෙලවෙනවා. ඒකේ වෙනම තියෙනවා හුලං එන විදිහ, කියන්නේ wind එක control කරන්න, ඒ දේවල් කරන්න පුළුවන්. මේ කැමරා ඇනිමේෂන්, ලයිටින්ග්ස්, වීඩියෝ මේ හැම දෙයක්ම මට ඇප්ලයි කරන්න පුළුවන්. ඔක්කොම ඔයාලට මම කියලා දෙන්නම්. හරි. ඩවුන්ලෝඩ් කරන්න ඉස්සෙල්ලා ඔයාලට සිද්ධ වෙනවා Unreal Engine එකේ Epic Game දන්නවයි සමහරට ඔයගොල්ලෝ මොබයිල් ෆෝන් එකේ ගේම්ස් ප්ලේ කරන කට්ටිය. මට හිතන්නේ විදිහට Epic Games එකෙන් හදපු ගේම්ස් මට මතක නෑ දැන්. මම ගේම්ස් ගහන එක නෙමෙයි. ඉතින් ඒගොල්ලෝගේ account එකක් හදා ගන්න ඕනේ. ඉතින් මම sign out වෙන්නම් මෙතන පෙන්නන්න. හරි. යන දැන් ඩවුන්ලෝඩ් කරන්න ගියත් කොහොමත් ඒගොල්ලෝ කියනවා ඔයාලට sign up වෙන්න කියලා. ඉතින් මම login now කියන එකට යනවා. ඔයාලට sign up වෙන්න සිද්ධ වෙයි. මම Google account එක හරහා ගිහිල්ලා මගේ techviso email එකට මම sign වෙනවා. හරි. දැන් මේ Twinmotion software එකේ මිල සාමානෙන් මම ඉන්නේ සෞදි වල නිසා මේකේ සෞදි රියල් වලින් තමයි මේකේ බිල තියෙන්නේ. සෞදි රියල් 1633ක්. සාමාන්‍ය මේකට සෞදි රියලක් වෙනවා රුපියල් වලින් ගත්තොත් 52ක් 53ක් කියමුකෝ. අපි කැල්ක් එකට දාලා බලමු. කැල්කියුලේටර් එකට දාලා බලමු. 1633ක් ඒක වැඩි කරනවා 50 හරි 53න් වැඩි කරමුකෝ. ලංකාවේ රුපියල් හැමතිස්සෙම උඩ පාවෙන හින්දා. හරි. 86549ක් තමයි මේකේ software එක සල්ලි දීලා ගන්න ගියොත් වෙන්නේ. හරි. ඉතින් එච්චර මුදලක් වාට හඳන්න වේදම් කරන්න අමාරුයි, විශේෂයෙන්ම ඉගෙන ගන්න කෙනෙක්ට. ඉතින් ඒ හින්දාම Twinmotion එකකින් වාට free download කරන අවස්ථාවක් දීලා තිනවා. කිසිම ගැටලුවක් ඉන්නේ නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා Twinmotion for education කියලා. ඒගොල්ලෝ education වලට Twinmotion ලබා දෙනවා. ඉතින් මේකත් එක හේතුවක් තමයි මම Twinmotion පාවිච්චි කරන්න හේතු වෙච්ච. මොකද Twinmotion අපිට ෆ්‍රී ඒගොල්ලෝ දෙනවා, අපිට පුළුවන් පාවිච්චි කරන්න. හැබැයි ඒගොල්ලෝ කියන්නේ ඒක සාමාන්‍යයෙන් මෙහි education වැඩවලට විතරක් commercial use කරන්න එපා කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ගිහිල්ලා get now කියන එකකින් ගිහිල්ලා Twinmotion download කරගන්න. මෙතන Twinmotion අපිට install කරලා දෙන්නේ නැහැ. Twinmotion වෙනුවට ඒගොල්ලෝ දෙන්නේ විශේෂ Epic Game launch එකක්. මම ඔයාලට පෙන්නන්නම් Epic Game launch එක කියන්නේ මොකක්ද කියලා. මෙන්න මේ launch එක. ඉතින් මේ launch එක හරහා තමයි ඔයාලට සිද්ධ වෙන්නේ Twinmotion download කරගන්න. හරි. දැන් මගේ launch එක load වෙනවා. මේකත් අර කලින් දුන්න account එකම පාවිච්චි කරලා වට සිද්ධ වෙනවා log වෙන්න. හරි. දැන් මම Epic Game launch එකට log වෙලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් ඒගොල්ලන් උඩ තියෙනවා tabs කීපයක්. Unreal Engine 4, Learn, Marketplace, Library. හරියට නිකන් අර mobile phone එකේ Play Store එක වගේ. මෙතන තියෙනවා අවසානට ඉස්සෙල්ලා Twinmotion කියලා එකක්. මෙතනින් වට පුළුවන් Twinmotion download කරගන්න. ඇත්තටම install කරගන්න පුළුවන්. install කරගන්න ඉස්සෙල්ලා මෙතන පොඩ්ඩක් බලන්න පල්ලෙහා තියෙන drop down menu එකක් list එකක් තියෙනවා. ඒ list එකෙන් ඔයා Twinmotion වගේ version එක select කරගන්න ඕනේ.
මෙතන දෙවා එඩියුකේෂන් එකනේ ඉන්ස්ටෝල් කරගන්නේ. එඩියුකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න හින්දා මේ EDU එඩියුකේෂන් කියන එකේ දැනට නම් තියෙන 2021 2021.1.3 කියන එක තමයි මේනකොට රිලීස් වෙලා තියෙන ලේටස්ට් version එක. ඉස්සරහට මේ නම්බර් එක වෙනස් වෙන්න පුළුවන්. ඒක සිලෙක්ට් කරන්න අය කියන්නම් Twinmotion EDU ඊට පස්සේ 2021.1.3 කියන version එක සිලෙක්ට් කරලා මෙතන දැන් මම ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා මට launch කියලා එන්නේ. ඔයාට මෙතන install කියලා එකක් ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඉන්ස්ටෝල් කරන්න ඉස්සෙල්ලා දෙයක් කියන්නම් ඔයාලට. ඉන්ස්ටෝල් කරගන්න GB 12කවත් data ඔයාගේ ළඟ තියෙන්න ඕනේ. GB 12ක data කියන්නේ GB 12කට වඩා තියෙන්න ඕනේ. මොකද අප්ලෝඩ් ඩවුන්ලෝඩ් දෙකම සිද්ධ කරන්න එපා. ඒ හින්දා සාමාන්‍යයෙන් ටිකක් ලොකු පැකේජ් එකක් ඇක්ටිවේට් කරගන්න ඔය මොබයිල් ෆෝන්ස් වලින් එහෙම මේ හොට්ස්පොට් දාගෙන ඉන්ස්ටෝල් මේ කරන්න බෑ. ඒක කරන්න අමාරුයි. මේ එහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලා මේනකොට Twinmotion ඉන්ස්ටෝල් කරන්න පටන් ගන්න ඇති. ඉතින් ඒකට ටිකක් වෙලා යනවා. Twinmotion ඉන්ස්ටෝල් කරගෙන තියාගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද Twinmotion වලින් වැඩ කරන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ ගැන මොකද හිතන්නේ? ඔයාලට පුළුවන් පල්ලෙයක් කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලට හිතන දේවල් ටික ලියන්න. ඔයාලට අවශ්‍ය දේවල් ලියන්න ඉස්සරහට ඔයාලා රික්වෙස්ට් කරන්න කැමති දේවල් පල්ලෙයක් ලියන්න පුළුවන් ඔයාලට. ඒ වගේම මට ඔයාලා සහයෝගයක් විදියට අනිවාර්යෙන් subscribe කරන්න අමතක කරන්න එපා. ඒක මට ලොකු support එකක් channel එක ඉස්සරහට කරගෙන යන්න අවශ්‍ය කරන. එහෙනම් මම මේ වීඩියෝ එක සමුගන්නවා. වීඩියෝ එක මෙච්චරලා බලපු ඔයාලට බොහොම ස්තුතියි. එහෙනම් හැමෝටම ජය වේවා.